සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ සියලු දෙනාටම ඔන්න අදත් ආව අලුත් වීඩියෝ එකක් අරගෙන. ඉතින් ඊට කලින් පුංචි දෙයක් කියලා මම මේ වීඩියෝ එක ආරම්භ කරන්නම්. ඉතින් ඊටමත් කෙටි කාලයක් තුල subscribe 1000 සම්පූර්ණ කරගන්නට හැකියාව ලැබුණා මගේ වීඩියෝ නරඹන ආදරණීය මගේ යාළුවෝ නිසා. ඉතින් මම තවත් මේ වගේ අලුත් වීඩියෝ ඔයගොල්ලෝගේ දැනුම වර්ධනය කරන්න නිර්මාණය කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ තාක් දුරට මගේ වීඩියෝ නරඹපු, ඒ වගේම මගේ YouTube channel එක subscribe කරපු, නොකරපු සියලු දෙනාටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. එhmenan අපි අලුත් වීඩියෝ එකට යමු. ඉතින් මගේ YouTube channel එක තවමත් subscribe කරලා නැත්නම් subscribe කරලා touch එකේ ඉන්න bell icon එකත් click කරන්න. මොනවම හරි අඩුපාඩුවක් තියෙනවා නම් comment එකක් දාන්න, වීඩියෝ එක share කරන්න. එහෙනම් අපි අපේ අලුත් වීඩියෝ එකට යමු. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ඕගොල්ලොන්ට පේන්න තියෙන Lenovo IdeaPad Duet Chromebook කියන device එක ගැන දවසේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් ගන්න බලාපොරොත්තු වෙන්න ඕන නම් මේ වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේකේ ඉදිරිපස ගැන අපිට අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. මේකේ box එකේ පිටිපස්ස ගැන කතා කරනකොට මේ Chromebook එක මොන angle එකටද තියන්නේ, මොන විදිහටද තියන්නේ සහ මේක ඇතුලේ තියෙන details පිළිබඳව යාලා අපිට මෙතන විස්තරයක් කරලා තියෙනවා. ඉතින් මේක ඇතුලේ තියෙන යම් RAM processor සහ hard ගැන මම පස්සට ඔයාලට වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මුලින්ම මම මෙන්න මේකේ ඉදිරිපස ගැන අපිට අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. Lenovo logo එක සහ Chrome කියන icon එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදියට මේක unbox කරනකොට අපිට බලා ගන්න පුළුවන් මුලින්ම අනිත් device වල වගේම අපිට user manual card එකක්, book එකක් අපිට මේ විදියට යාලා ලබා දෙලා තියෙනවා. ඉතින් අපිට බැලුවල්මට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට Chromebook එක මේ ආකාරයට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදියට පරිස්සමෙන් අතට අර ගන්නවා. ඉතින් මම මේක මෙන්න මේ විදියට මේකේ ආවරණය ඉවත් කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් display එක සහ පිටිපස්ස ගැන අපිට අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. ටිකක් ලිස්සන සුළුයි. ඉතින් මෙන්න මේ විදියට ලස්සනට Chrome කියන icon එකේ logo එක අපිට බලා ගන්න පුළුවන්. බරින් ටිකක් අඩුයි. මේ විදියට අපිට Chromebook එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේක මෙන්න මේ විදියට පැත්තකින් තියලා ඉතින් අපි බලමු මේ සමග තව මොනවද අපිට මෙයාලා ලබා දීලා තියෙන්නේ කියලා. මම මේ විදියට මේ පිනත් ඉවත් කරගෙන මෙන්න මේ සයිඩ් එකේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ box එක මම අතට ගන්නවා. ඉතින් මේ box එක එක පැත්තක් මම මෙන්න මේ විදියට ගලවනවා. ඉතින් එක පැත්තක් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියේ socket එකක්. මම මේ cable සහ socket පිළිබඳව වෙනම ඔයාලට පැහැදිලි කරන්න. ඊළඟට මේ item එක charge කරන්න, Chromebook එක charge කරන්න cable එක සහ ඒ adapter අපිට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. එතන විශේෂයෙන්ම කියන්න ඕන මේ Chromebook එකේ සම්පූර්ණයෙන්ම මිලිඇම්පියර් 7000ක බැටරියක් තියෙන්නේ. ඒකට මේ මිලිඇම්පියර් 7000 බැටරිය charge කරන්න මේ fast charging එක අපිට ලැබලා දෙන විශේෂයෙන්ම original charger එකක් සහ අපිට සාමාන්‍ය charger එකේ තියෙන port ඉස්සර pin එක නෙවෙයි මේකේ තියෙන්නේ. ටිකක් වෙනස් pin එකක් තමයි 230ට සම්බන්ධ කරන pin එක වෙනස් pin එකක්. ඊළඟට මේ wire එක ගැන කතා කරොත් ටිකක් මහත වයර් එකක් සහ ටිකක් ඇම්පියර් වැඩියෙන් ගෙනියන්න පුළුවන්. මොකද ෆාස්ට් charge නිසා ඇම්පියර් ටිකක් වැඩියෙන් ගන්නවා. ඒ නිසා ඉක්මනින් charge කිරීමේ හැකියාව තියෙන පැය භාගයක් විනාඩි 20ක් වගේ ඇතුළත සම්පූර්ණයෙන්ම මේ බැටරිය full charge කිරීමේ හැකියාව
ලබා දීලා තියෙනවා. ඉතින් මේ ෂොකට් එක ගැන කතා කරොත් මම ඇත්තටම මේකේ දකින අඩුපාඩුවක් තමයි මේ Chromebook එකේ කොයි පැත්තකින් බැලුවත් අපිට හෙඩ්ෆෝන් ජැක් එක එහෙම නැත්නම් හෙඩ්සෙට් ජැක් එක අපිට සම්බන්ධ කිරීමේ කොයි පැත්තකවත් අපිට යාලා ලබා දීලා නැහැ මොන පැත්තක බැලුවත්. ඉතින් අපිට ඒ වෙනුවට ආදේශකයකට තමයි අපිට යාලා මේක අපිට ලබා දීලා තියෙන එක පැත්තක C port එක සහ අනිත් පැත්තේ හෙඩ්ෆෝන් ජැක් එක සම්බන්ධ කිරීමේ හැකියාව අපිට මේ විදියට යාලා ඒ පහසුවම ලබා දීලා තියෙනවා. ඉතින් අඩුපාඩුවක් හැටියට මම දැක්කේ ඒක විතරයි. ඊළඟට අපි මේකත් මෙන්න මේ විදියට පැත්තකින් තියාගෙන ඉතින් මෙන්න මේ බොක්ස් එකත් මම මෙන්න මේ විදියට අතට අරගන්නවා. ඉතින් අතට අරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බොක්ස් එක මම මෙන්න මේ විදියට ඕපන් කරනවා. ඕපන් කරගත්තාම අපිට මේකේ ඩිවයිස් දෙකක් බලා ගන්න පුළුවන්. එකක් තමයි මේ Chromebook එක රඳවන පවුච් එක කියලා කිව්වොත් මම නිවැරදි. අනිත් එක කීබෝඩ් එක අපිට මෙන්න මේ විදියට කීබෝඩ් එක සහ මවුස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ කීබෝඩ් එක මවුස් එක ගැන අපිට අමුතුවෙන් කතා කරන්න දෙයක් නෑ. ඔයාලට බැලුව බැලමටම පේනවා ඉතාමත් මේක ෆිනිෂින් විදියට නිර්මාණය කරලා තියෙනවා. සහ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට අමුතුවෙන් ලොකුවට තද කරන්න ඇතුළට ඔබන්න එහෙම අවශ්‍යතාවයක් නැහැ. සාමාන්‍ය විදිහට අපිට සුපුරුදු පරිදි normal type කරන විදිහට අපිට ඉතා වේගෙන් ටිකක් fast විදිහට අපිට මේකේ type කිරීමේ හැකියාව තියෙනවා. සාමාන්‍ය විදිහට අතට සැහැල්ලුයි. ඒ විදිහට අපිට type කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට mouse එක ගැන කතා කරොත් mouse එක අපිට බලා ගන්න ලැබෙන්නේ නැහැ. normal laptop වල වගේ බටන් දෙකක් ටච් කරන්න තියෙන්නේ සහ අපිට මවුස් එක හසුරවන්න තියෙන මේ විදිහට සහ අපි මේකට දෙපාරක් ටච් කරාම අපිට අවශ්‍ය ෆයිල් එක ඕපන් කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට මෙන්න මේ විදිහට පවුච් එක අපිට බලා ගන්න පුළුවන්. එයාලා අපිට මෙන්න මේ විදිහට පෙන්නලා තියෙනවා. කොහොමද මේක තියන්නේ කොහොමද මේක දිගාරින්නේ කියන එක අපිට එයාලට මේ විදිහට අපිට පිටින් මේ විදිහට පෙන්නලා තියෙනවා. ඉතින් මෙන්න මේ තියෙන්නේ විදිය. ඉතින් මේ සිස්ටම් වලට අපිට මේක බලන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේක අතට ගත්තාම ටිකක් හාඩ්නස් ඒ ගැන ලිස්සන සුළු නැහැ. අපේ අතර ටිකක් සාමාන්‍යයෙන් දැකුම් කළු පෙනුමකින් සහ මෙයාලා ටිකක් හාඩ්නස් විදිහට මේක නිර්මාණය කරන්න සමත් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක අපි දිග අරගන්නේ. දිග අරගත්තාම අපිට ටේබල් එක උඩ තියන්න පුළුවන්. සම්බන්ධ කරන්නත් අමුතුවෙන් කරන්න දෙයක් නැහැ. මොකද මේකේ මැග්නට් එකක් තියෙන්නේ මේ පවුච් එක පිටිපස්සේ. සම්බන්ධ කරාම එහෙම ගැලවෙන්න ලිස්සන්නේ එහෙම කිසිම ගැටලුවක් නැහැ. ඉතින් අපිට ගලව එහෙම අමුතුවෙන් වෙර දාලා එහෙම අදින්න අවශ්‍යතාවයකුත් නැහැ. අපිට මෙන්න මේ විදිහට සාමාන්‍ය විදිහට ඇදලා සම්බන්ධ කරන්න පුළුවන්. ඊළඟට කීබෝඩ් එක අපි සම්බන්ධ කරන්නේ මෙන්න මේ විදිහට. අමුතුවෙන් කරන්න දෙයක් නැහැ. කිට්ටු කරන්න විතර ඇතිනේ. මෙන්න මේ විදිහට කීබෝඩ් එක සම්බන්ධ වෙනවා. ඉතින් ඒක නිසා කිසිම ගැලවීමක් එහෙම වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ස්පීකර්ස් දෙක සහ මයික්‍රොෆෝන් දෙකක් අපිට මේ Chromebook එකේ බලා ගන්න පුළුවන් ස්පීකර් දෙක. ඊළඟට අනිත් පැත්ත ගැන කතා කරොත් අපිට ඉදිරිපස බලා ගන්න පුළුවන් ඉදිරියේ කැමරා එක සහ ඒ ළඟින්ම තියෙන සෙන්සර් එක අපිට මෙන්න මේ විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අනිත් පැත්තෙන් බැලුවොත් අපිට සම්පූර්ණයෙන්ම කීබෝඩ් එක මවුන්ට් කරන ක්ලිප් දෙක ඊළඟට මේ තාඹ ඩොට් ටිකෙන් අපිට බලා ගන්න පුළුවන් කීබෝඩ් කන්ට්‍රෝල් පෝට් එක එහෙම නැත්නම් කීබෝඩ් කන්ට්‍රෝල් පෝට් එක මෙන්න මේ විදිහට මේ අතර මේ ටික අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි normal විදිහට charge කරන charge port එක C port එක සහ ඒ ළඟම තියෙන battery indicator light එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟට power on button එක සහ volume up down button එක අපිට මේ විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ විදිහට power button එක ඔබලා power on කරගන්න ඕන කරගත්තාම මුලින්ම අපිට Chrome කියන icon එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් තව දෙයක් විශේෂයෙන්ම කියන්න ඕන මේකට අපිට log වෙන්න පුළුවන් අපේ email password ගහලා මම එහෙම log වෙන්නේ නැහැ. දැනට මම admin කෙනෙක් හැටියට මම මේකට log වෙනවා. මොකද ඔයාලට මේක ඇතුලේ තියෙන අපිට කරන්න පුළුවන් මොන වගේ නිර්මාණද කියන එක සහ මොන වගේ වැඩ කැලටියක් මේකෙන් කරගන්න පුළුවන්ද කියන එක පෙන්වන්න. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් මේකට ඇඩ් වෙනවා නම් මෙතන අපිට පුළුවන් normal phone එකක් වගේ email password දීලා මේක ඇතුලට යන්න. එහෙම ගියාම ඔයාලට මේ පින්තූර වලින් පේන විදිහට මේකේ application ඒ සියලුම දේවල් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම admin කෙනෙක් හැටියට යන නිසා මට සාමාන්‍යයෙන් කරන්න පුළුවන් වැඩ කිහිපයක් එයාලා මෙන්න මේ විදිහට දීලා තිනවා. ඉතින් ඒ ටිකෙන් උනත් බලා ගන්න පුළුවන්. මේක ගොඩක් fast. මේකේ RAM එක ගැන කතා කරොත් 4GB RAM අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. විතරක් නෙවෙයි display ගැන කතා කරොත් 10.1 inch display එකක් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම full HD සහ full touch display එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ඇඟිල්ලෙන් අපිට හොඳට එහා මෙහා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට keyboard එක සම්බන්ධ කරගෙනත් මම පෙන්නන්න. keyboard එක සම්බන්ධ කරගත්තාම අපිට පුළුවන් මෙන්න මේ විදිහට කරන්න දෙයක් නැහැ. මෙන්න මේ විදිහට normal විදිහට සම්බන්ධ කරගෙන laptop එකක් වගේ අපේ table එක උඩ තියාගෙන අපේ වැඩ ටික කරගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් විශේෂයෙන්ම mouse දෙයක් ගැනත් අපිට අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. වෙනස තියෙන්නේ normal lap එකක වගේ තියෙන අපිට select button දෙක බලා ගැනීමේ හැකියාවක් නැහැ. ඒක ලොකු අඩුවක් හැටියට මම දකින්නේ නැහැ. මොකද කරන්න පුළුවන් කාර්ය මේකේ සාමාන්‍යයෙන් අපිට touch කරලා කිරීමේ හැකියාව තියෙනවා සහ keyboard mouse නැතත් අපිට මේක ඇඟිල්ලෙන් ඒ කාර්ය කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ බලන්න පුළුවන් මේකේ touch එක ඒ විතරක් නෙවෙයි අපිට ඇඟිල්ලම අවශ්‍ය නැහැ. වෙළඳ පොලේ ගන්න තියෙනවා මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන් pen.
පෙන් එකක් අපිට ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ පෙන් එක අපිට ගත්තොත් පෙන් එකෙන් වැඩ කටයුතු ටික කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ තියෙන මේ වගේ පෙන්. ඉතින් මම හිතන්නේ අපිට එච්චර දෙයක් කරන්න ඕන කියලා සාමාන්‍යයෙන් ඇඟිල්ලෙන් උනත් මෙන්න මේ විදිහට මේකේ ටයිපින් පෑඩ් එක වලට බලා ගන්න පුළුවන්. මේ ආකාරයට ටයිප් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් තවත් විශේෂත්වයක් තමයි මේක සාමාන්‍යයෙන් අපිට පැන්සලකින් අඳිනවා වගේ. එහෙම නැත්නම් අපිට මේ ස්මාර්ට් බෝඩ් වල තියෙන ඔප්ෂන් එක වගේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඇඟිල්ලෙන් අවශ්‍ය දේ මෙන්න මේ ආකාරයට බොහොම පූර්වට නිර්මාණය කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ලොකු පහසුකමක් හැටියට සහ අලුත් ඔප්ෂන් එකක් හැටියට මම දකිනවා. ඉතින් මේක අපිට අවශ්‍ය දේ මේ විදිහට අපිට ටයිප් කරාම මේ විදිහට අපි ලිව්වහම මෙතන ටයිප් වෙනවා. ඉතින් කීබෝඩ් එකත් මෙහෙම සම්බන්ධ කරගත්තාම මෙහෙම ගැලවීමක් වෙන්නේ නැහැ. ඉහළ පහළ මේ විදිහට එසෙව්වත් කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට අපිට ලැප්ටොප් එකක් වගේ පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිකුත් ඩීටේල්ස් ගැන කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට මෙන්න මේ ඉමේජ් එක බැලුවාම ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේකේ RAM, processor සහ hard එක, ඒ වගේම display එක කොයිතරම් සයිස් දෙක කියන එක ඔයාලට මේ ඉමේජ් එක තුලින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් විශේෂයෙන්ම ඔයාලා බලනවා ඉතින් අද මොකද්ද මම මේ අරගෙන වෙලා තියෙන වෙනස් වීඩියෝ එක කියලා. ඉතින් විශේෂයෙන්ම මම කියන්න ඕන මගේ YouTube channel එක තුලින් නිතරම මම කරන්නේ ඕනම කෙනෙකුට නොදන්න දෙයක් කියලා දීම සහ නොදන්නා දෙයක් හඳුන්වා දීම මේ කියනවා සියලුම දේ මේ channel එක තුලින් සිදු කිරීම. ඉතින් විශේෂයෙන් මම හිතනවා දවසේදීත් මේ වීඩියෝ එකෙන් ඔයාලා දෙයක් ඉගෙන ගන්න කියලා. මොකද ඉලෙක්ට්‍රොනික්ස් ශාස්ත්‍රයේ ඉන්න අපිට උනත් මේ වගේ device එකක් ගත්තොත් විශේෂයෙන්ම PCB design කරන්න, ඒ වගේම PCB එකක ෆොටෝ එකක් capture කරගන්න, ඒ වගේම තව නිර්මාණ රාශියක් සිද්ධ කරගැනීමේ හැකියාව තුළ. ඉතින් විශේෂත්වය තමයි මේක අපිට ඕනම තැනකට අරන් යන්න පුළුවන්. ලැප්ටොප් එකක් වගේ ගොඩක් විශාල නැහැ. ඉතින් අපිට ඕන තැනකට අරන් යාමේ හැකියාව තියෙනවා. ඉතින් කීබෝඩ් මවුස් අනවශ්‍ය නම් අයින් කරලා අපිට සාමාන්‍යයෙන් ටැබ් එකක් වගේ පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. විශේෂාංග රාශියම තියෙන නිසා තමයි මම හිතුවේ අද දවසේදී මේකේ රිවිව් එකක් අරන් එන්න ඕන කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් වීඩියෝ එක හොඳනම් ලයික් කරන්න, ෂෙයා කරන්න. මොනවා හරි අඩුපාඩුවක් ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ දෙන bell icon එකත් click කරලා touch එකේ ඉන්න. මොකද මේ වගේ අලුත්ම වීඩියෝ තවත් මම ඉදිරියට ගෙන්න බලාපොරොත්තු වෙනවා. එවනම් ගිහින් එන්නම් අදට. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබම සුබ දවසක්.